නිරෝධ කරන කර්මයක් කියා දීලා තියෙන ඕන තැනකින්. අවසරයි රහතුන් වහන්සේ, සංසාර ණයකනුදිනේ මිදීමේ වටිනාකම හොඳට තේරුම් ගියා. අපි ස්වාමීන් වහන්සේ ණයකනුදිනේ මිදී නිදහස් වෙන්න නම් පින්කම් කරන්න ඕනි. මම අහලා තියෙන වේලාම සූත්‍රයේ තුන්සිත පහදාගෙන බුද්ධ ශක්තිය පිරිතු චිත්තේ කිරණ ශක්තිය විශ්වයට නිකුත් කිරීම තමයි උතුම්ම පින්කම කියලා. ඒ ගැන පැහැදිලි කිරීමක් ඒක ඉතින් වේලාම සූත්‍රය වෙනම කියන්න ඕන. ඒක ඉතින් උදාහරණයක් එක. ඉතින් අපි මේ වේලාම සූත්‍රයට වඩා බුදුහාමුදුරුවෝ දේශනා කරපු මේ නිවන් මඟට උපකාර වන්නා වූ ඉතාමත්ම වැදගත් බොහොම කෙටි සරල සූත්‍ර තමා මේ 15ක් ගත්තේ. නැත්නම් වේලාම සූත්‍රයට වඩා තවත් සූත්‍ර තියෙනවා 10000 ගණන්. ඔය හැම සූත්‍රයකම තියෙන්නේ සමුදය නිරෝධය. තේරුණාද? මේක දැන් ඔය මහත්තයා යෝජනා කරයි වේලාම සූත්‍රය කියා දෙන්න කියලා, තව කෙනෙක් කියයි. අවසරයි සංඝරත්නය, මම කිව්වත් පින්කම් ගැන අපි අර ණය සතර ණය ගනු දෙනුවෙන් මිදී නිදහස් වෙන එක වේලාම සූත්‍රයට වඩා තව සූත්‍රවල තියෙනවා. මිහිඳු හාමුදුරුවෝ අනුරාධපුරේට අර රජගල රජගහනුවරින් ඉඳන් වැඩම කළා, දේශනා කරපු මේ බාලපඬිත් සූත්‍රය, ඒ වගේම තව ඔහොම සූත්‍ර ගණනාවක මේ ණයගණ්ඩිනුවෙන් මිදෙන කරුණු තමයි ඔක්කොම තියෙන්නේ. වේලාම සූත්‍රයේ තියෙනවා. නමුත් මිහිඳු හාමුදුරුවෝ වේලාම සූත්‍රය ගත්තේ නැහැ, ඊට වඩා වෙනත් සූත්‍ර ගත්තේ. වේලාම සූත්‍රයක් අද එකක් තමයි. නමුත් ඊට වඩා බුදු හාමුදුරුවෝ සරල විදිහට, ලේසි විදිහට, පහසු විදිහට මේක කරගන්න සූත්‍ර කිව්වා. ඒ තමයි අපි මේ ඔක්කොම මතු කරලා කියන්නේ. සමහර හාමුදුරුවෝක් ඉන්න පුළුවන් වේලාම සූත්‍රය මතු කළත් කියන්න පුළුවන්. ඒක එහෙම වෙන්නත් පුළුවන්. ඒක එයාගේ දැක්ම. අවසරයි.